ආයිබෝවන් මම ලක්ෂේන නායක මීන ලග්න හිමියනි මේ සැප්තැම්බර් මාසය තුල ඔබගේ ජීවිතයේ සාර්ථකත්වය වෙනුවෙන් ඔබට ගමන් මාර්ගය පෙන්වා දෙන්නයි මම මේ උත්සාහ දරන්නේ. පළමුවෙන්ම මීන ලග්නේ හිමියනි අපි බලමු ඔබගේ පෞරුෂත්වය කෙබඳුද? මොන වගේ වටිනාකමක් ඔබගේ නමට එකතු කරගන්න පුළුවන්ද? ඔබගේ මනස ක්‍රියාත්මක වෙන ආකාරය ගැන අපි බලමු. පැහැදිලිවම ඔබට සිය නායකත්වයක් අරගෙන වැඩ කටයුතු කරන්න පුළුවන් වටපිටාවක්. හැබැයි අවාසනාවකට ඔබ ඒ තුල වැරදි මිතුරන්ගේ, වැරදි වෘත්තීය සංගයන්ගේ, වැරදි උපදෙස් තුල මම්මුලා වෙන්න තියෙන මාසයක්. ඒ නිසා අවසානයේ ඔබ කරන රාජකාරී වගකීම තුල ඔබ රැවටීමටපත් වෙන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙනවා. විශේෂයෙන්ම ඇත්ත දේ හරියට අවබෝධ කරගෙන ක්‍රියාත්මක වෙන්නේ නැහැ ඔබ. ඒ තුලම ඔබට කිසි කෙනෙකුගේ උදව්වක් උපකාරයක් නොලැබී යන කෙනෙක් බවට පත් වෙනවා. ඔබට ජීවිතයේ ජයග්‍රහණය සඳහා උපකාරී වෙන්නේ ධර්මයේ පමණයි. එහෙනම් මීන ලග්නේ මිනිහ ඔබ මතක් කල්පනා කරලා බලන්නකෝ. ඔබ බෞද්ධයෙක් විදියට ඔබට තිසරණයේ පිහිට ලබන්න සුදුසුකමක් තියනවද? ඒ සඳහා භාග්‍යවත් රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ වදාළ පරිදි ඔබ සම්මා දිට්ඨියටපත් වුණ කෙනෙක්ද? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් වෙන්නේ සම්මා දිට්ඨියටපත් වුණොත් විතරයි. ඊට මෙහා ඒ දේ සිද්ධ වෙන්නේ නැහැ. ඊට මෙහා තියෙන්නේ අනවබෝධයමයි, රැවටීමමයි. ඒ සඳහා ඔබ දුක පිළිබඳ ආර්ය සත්‍ය අවබෝධ කරගන්න ඕනේ. මොකද්ද මේ දුක පිළිබඳ ආර්ය සත්‍ය? ඉපදීම දුකක්, ජරාවටපත් වීම දුකක්, ලෙඩ රෝග වීම දුකක්, ප්‍රිය පුද්ගලයන් ප්‍රිය වස්තුන්ගේ වෙන්වීම දුකක්, අප්‍රිය පුද්ගලයන් අප්‍රිය වස්තුන් හා එක්වීම දුකක්, හඬා වැළපීම ශෝකයටපත් වීම දුකක්, මරණයටපත් වීම දුකක්, Taman කැමති දේ ඊට නොවීම දුකක් ලෙස දුක කියන්නේ මෙයයි කියලා ඔබ හඳුන ගන්න ඕනේ. මේ දුක ඇති වෙන්නේ කොහොමද? පුනර්භවය ඇති කරනු පිණිස ආස්වාදයෙන් නැලෙන ඒතන් වහා සතුටු පිළිගන්නා වූ යම් තණ්හාවක් ඇද්ද ඒ තණ්හාව භව තණ්හාව, විභව තණ්හාව, කාම තණ්හාව වෙනවා. භව තණ්හාව කියන්නේ මේ පංචේන්ද්‍රියයන් පිනවමින් සංසාරේ පුරා ගමන් කරන්න තියෙන ආසාව. විභව තණ්හාව කියන්නේ මුලාව. හිතන ඕන දෙයක් කරමු අපි මේ ආත්මෙදි ඊළඟ ආත්මෙදන් අපේ ජීවිතයක් නැහැ කියලා. ඒ එහෙම නොවේ. කාම තණ්හාව කියන්නේ ඇස ප්‍රීතියටපත් කරමින්, කන ප්‍රීතියටපත් කරමින්, නාසය ප්‍රීතියටපත් කරමින්, දිව ප්‍රීතියටපත් කරමින්, කය ප්‍රීතියටපත් කරමින්, මනස ප්‍රීතියටපත් කරමින් රාගයේ මොහ දෙවිසි තුල ගමන් කරන පිහිටීමක්. දැන් ඔබ දුක්ඛ සමුදය ආර්ය සත්‍ය අවබෝධ කරගත්තා. මේ දුක නැති කිරීම පිණිස ප්‍රතිපදාවක් තියෙනවා කියලා. මේ භව තණ්හාව, විභව තණ්හාව, කාම තණ්හාව ඉතිරියක් නොමැති නොයල්මෙන් නිරුද්ධ කිරීමට, නැති කිරීමට, දුරු කිරීමට, ඉවර කිරීමට, ආලය රහිත කරවීමට දුක්ඛ නිරෝධ ආර්ය සත්‍යයක් තියෙන බව බුදුරජාණන් වහන්සේ වදාළා. මේ දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය අවබෝධ කරන විශේෂ ප්‍රතිපදාව නැමැති දුක්ඛ නිරෝධ ගමනේ ප්‍රතිපදා ආර්ය සත්‍යයක් තියෙනවා. ආර්ය අෂ්ටාංගික මාර්ග ප්‍රතිපදාව. මේ චතුරාර්ය සත්‍ය පිළිබඳ ඔබට අවබෝධාත්මක ඥානයක් තිබුණොත් විතරයි ඔබ සම්මා දිට්ඨියටපත් වෙන්නේ. ඊට මෙහා සම්මා දිට්ඨියක් නැහැ. සම්මා දිට්ඨියටපත් වුණාම සම්මා දිට්ඨියටපත් වුණා කියලා සලකුණු තුනක් ඔබට එනවා. බුදුරජාණන් වහන්සේ වදාළ පරිදි සම්මා සංකල්ප මත පළවෙනි එක නෙක්ඛම්ම සංකල්පය. සියලු කාමයන්ගෙන් අකුසල් ධර්මයන්ගෙන් වෙන් වෙලා අතහැරලා ඔබට ජීවත් වෙන්න පුළුවන් වෙනවා. ඇහෙන් දැකන රූපයට ඔබ ආසාව නැති වෙනවා. කනට අහන ශබ්දයට ඔබගේ ආසාව නැති වෙනවා. නාසයට ආග්‍රහණය වෙන සුවඳට ඔබගේ ආසාව නැති වෙනවා. දිවට දැනෙන රසයට ඔබගේ තියෙන ආසාව නැති වෙනවා. කයට දැනෙන පහසට ඔබේ තියෙන ආසාව නැති වෙනවා. මනසට එන අරමුණු සිතිවිලි වලට තියෙන ආසාව ඔබේ නැති වෙලා යනවා. ඔබගේ මේ රූපය අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් ඔබ දකිනවා. සියලු වේදනාවන් පංචේන්ද්‍රියයන් තුළ ලැබෙන අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට ඔබ දකිනවා. සියලු සංඥාව හඳුනා ගැනීම අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට ඔබ දකිනවා.
සියලු සංස්කාරයෝ අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට ඔබ දකිනවා. සියලු විඥානයෝ පැවැත්මල් ඔබ අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට දකින කෙනෙක් බවට පත් වෙනවා. මෙන්න මේ මග සලකුණු තියෙනවා නම් විතරයි ඔබ නෙක්ඛම්ම සංකල්පයට පත් වෙලා තියෙන්නේ. දෙවෙන්න අවයත පද සංකල්පය. කයත් මනසෙත් තියෙන දෙවේශේ ක්‍රෝධය වෛරය තරහව ඊර්ෂ්‍යාව අමනාපය නැත්තරම නැති වෙලා ගිලා මෛත්‍රී සහගත වෙනවා. මොහොතකට හෝම හරි ඔබ මෛත්‍රී සහගත වෙන්න පුළුවන් නම් ඔබ සම්මා දිට්ඨියටපත් වෙලා තියෙනවා. කිසිම අවිහිංසා සංකල්ප යටතේ කිසිම හිංසා සහිත කල්පනාවක් ඔබගේ මනසේ ඇති වෙන්නේ නැහැ. කයි ඇති වෙන්නේ නැහැ. ඒකයි කායික මනස අතර කායික මනස කායික මානසික සතුට ඇතුව ඔබට ජීවත් වෙන්න පුළුවන් වෙන්නේ. ඔබ මේ අත්දකින්න නම් විතරයි ඔබ සම්මා දිට්ඨියටපත් වෙලා තියෙනවා. එහෙනම් ඔබ බුදුරජාන් වහන්සේගේ ශ්‍රාවකෙක්. එහෙනම් තිසරණී පිහිට ඔබට තියෙනවා. බුදුරජාන් වහන්සේගේ අවබෝධය දිවි හිමියෙන් අදහන කෙනෙක් බවට පත් වෙලා ඉන්නේ ඔබ. බුදුරජාන් වහන්සේගේ සම්මා සම්බුදු ශ්‍රී මුඛයෙන් දේශනා කොට වදාරනද්දව උත්තරීතර වූ සී සද්ධර්මයේ නොසලින් සිතකින් යුක්ත දිවි හිමියෙන් මෙනෙහි කරන කෙනෙක් බවට පත් වෙලා ඉන්නේ. ඒ භාග්‍යවත රහත් ගෞතම සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේගේ අග්‍ර ආර්ය ශාවක සී සංඝරත්නය වූ සාරිපුත්ත මහ රහතන් වහන්සේ මහ මොග්ගල මහ රහතන් වහන්සේ මහා කාශ්‍යප මහ රහතන් වහන්සේගේ පරම්පරාවෙන් පැවැත්වෙන ආර්ය ශාවකෝ සී සංඝරත්නය නොසලින සිතකින් යුතුව දිවි හිමියෙන් අනුගමනය කරන්නෙක් බවට පත් වෙලා තියෙනවා. මෙය ඔබට තිබිය යුතුමයි මේ මාසය තුල ජයග්‍රහණය කරන්න. නැත්තම් මේ දවස් 30 ගෙවිලා ගියාට පස්සේ ඔබට හිතෙයි තිබුණටත් වැඩිය මගේ කාලේ නරකට ගියා කියලා. එසේ වෙන්න පෙර තමයි ඔබ ඔබගේ කර්මයට චැලෙන්ජ් කරන්න ඕනේ, අභියෝග කරන්න ඕනේ ධර්මය තුලින් පමණයි. වෙන කිසි දෙයකින් මේ විශ්වය තුල මේ ලෝකයේ තුල ඔබගේ කර්මයට ඔබට චැලෙන්ජ් කරන්න බෑ. අභියෝග කරන්න බෑ. පරාජය කරන්න බෑ. මීන ලග්න හිමියනි, දැන් මම මේ කතා කරන්නේ ඔබගේ කතාව ධනෙ හරි හම්බ කරන විදිය. ගෘහ විවාහ ජීවිතය ගැන මම මේ කතා කරන්නේ. ඔබගේ කතාව තුළ ඔබ උත්සාහවන්ත කෙනෙක් කියලා පෙන්නනවා. හැබැයි ඒ උත්සාහය තුළ ක්‍රියාකාරී වෙන්නේ නැහැ. ඔබ ඒ වචනෙට පමණක් සීමා කරනවා. මම මේ වගේ දෙයක් කරනවා කියලා කියනවා. නමුත් ඒක කරන්නේ නැහැ. එතකොට ධනෙ ඉපදෙයිද? නැහැ. ඔබගේ වචනේ මිනිස්සු විශ්වාස කරයිද? නැහැ. ගෘහ විවාහ ජීවිත තුළ ඔබ තුලින් සිද්ධ වෙන්නේ ඔබගේ බිරිඳගේ ස්වාමියාගේ හරි වැරදි දක්වමින් උලුප්පමින් ඒ කතා කිරීමෙන් කාලය නිකරුණේ නාස්ති කිරීම. එහෙනම් බුදුරජාණන් වහන්සේ කර්මය නිර්මාණ වෙන ක්‍රම තුනක් කියනවා. ඒ තුන තුලින්ම ක්‍රමය නිර්මාණය වෙනවා. පළවෙනි එක මොකද්ද? ඔබ හිතන දේ අනුව ඔබගේ කර්මය නිර්මාණය වෙන්නේ. මේ සැප්තැම්බර් මාස තුල ඔබ හිතන්නේ පාපයට බර වෙලා. මිත්‍යා දෘෂ්ටියට පත් වෙලා. ධර්මයට පටහැනි දේවල් තමයි හිතන්නේ. දෙවෙනි ඔබ කියන දේ අනුව තමයි ඔබගේ කර්මය නිර්මාණය වෙන්නේ. ඔබ කියන්නේම බොරු. මේ කර්මය පෙන්වලා දෙන්නේ මම නැතුව මම මීන ලක්නෙන්නේ ඔබ බොරු කියනවා කියන කතාව නෙමෙයි කියන්නේ මේ මාසය තුල ඒසී සිදුවිය හැකි. ඔබ කියන දේ ක්‍රියාවට නංවන්නේ වචනයට පමණ සීමා වෙනවා. අනුන්ගේ වැරදි දැක දැක ඒව ලුප්ප කතා කරමින් කාලය අපත යවනවා. ඉතින් දිනුවක් ඇති වෙයිද? හිතපතනමයි. ඊට පස්සේ මොකද වෙන්නේ? පපිය උඩ කොටස අතර මහන්සියක් ඇති වෙන්න පුළුවන්. වීසක වගේ ඇති වෙන්න පුළුවන්. සෙම් ගෙඩි සෙම් වලින් උගුර පපිය උඩ කොටස පීඩාවටපත් වෙන්න පුළුවන්. දැන් වචනයත් කර්මයට අදාළ නැහැ. අයහපත් දෙයක් සිදු වෙන්නේ. දිට්ඨ ධම්ම වේදිනිය අනුව අයහපත් විපාක ඇති වෙන්න තියෙන්නේ. තුන්වෙන්න ඔබගේ උත්සාහය. ඔබගේ උත්සාහය තුළ මේ වගේ දෙයක් පෙන්වන්නේ. උත්සාහයට බාධාවක් නැති වෙනවා. හැබැයි ඔබ ජය ගන්නවා. කතාව. ඔන්න වැදගත් දෙයක් ආවා. ක්‍රියාව තුළ ඔබ ජය ගන්නා කෙනෙක් බවට පත් වෙනවා. හැබැයි කොහොමද හිතන දේත් යහපත් වුණා නම් කියන දේත් යහපත් වුණා නම් ඔබ උත්සාහය තුළ කිසි කෙනෙකුට කරදර නොකර ජීවත් වෙන කෙනෙක් බවට පත් වෙනවා.
නැවතත් කියන්නේ මොකද්ද? උත්සාහය වචනයට පමණක් සීමා වෙන්න පුළුවන්. එසේ වෙන්න දෙන්න එපා. කිසි කෙනෙකුට කරදරයක් නැතුව ජීවත් වෙන්න ඔබ හිතට ගන්න ඕනේ. එසේ නොමැතිවොත් මොකද වෙන්නේ? මේ මාසය තුල ඔබගේ මනස ප්‍රබෝධමත් නැහැ යහපත් සිතුවිලි ඇති කරගන්න. වචනය තුලින් යහපත් දේ කියවෙන්නේ නැහැ. ක්‍රියාව තුලින් ක්‍රියාත්මක ප්‍රායෝගික ප්‍රතිඵල ලබන්න පුළුවන් දෙයක් ඔබගෙන් සිද්ධ වෙන්නේ නැහැ. කර්මය ඔබට දෙන්න මොන ප්‍රතිඵලද? පීඩා විඳින්න ප්‍රතිඵල දෙන්නේ. ඒකත් අපි එහෙමම තියමුකෝ. දැන් අපි යමුකෝ ගේ දොර ඉඩකඩම් දීපල යාන වාහන ගැන කතා කරන්නේ. ඔබට ඔබගේ කය අන් අයගේ සහයෝගය ලබා ගන්න පුළුවන් විදිහේ ශක්තියක් තියෙන කෙනෙක්. ගෙදර දොර වැඩ කටයුතු වලදී ඔබට අන් අයගේ සහයෝගය ලබා ගන්න පුළුවන් ශූරත්වයක් තියෙන කෙනෙක් අනිත් අයත් එක්ක සහයෝගයෙන් වැඩ කටයුතු කරන්න පුළුවන්. ඒ සහයෝගයෙන් වැඩ කටයුතු කරමින් ගෙදර සියලු වැඩ කටයුතු හරියටම ඉෂ්ට සිද්ධ කරන කෙනෙක්. අඹ දරුවන්ට දූ දරුවන්ට කිසිම අඩුපාඩුවක් වෙන්න දෙන්නේ නැහැ. කුටුම්බ සංරක්ෂණය ගෙදර ජීවිතය තුළ ඉතා හොඳින් පවත්වාගෙන යන්න ඔබට ශක්තියක් තියෙනවා. ඒ නිසා ගේ දොර ඉඩකඩම් දීපල යාන වාහන තුල දියුණුවක් ලබන්න පුළුවන්. ඉපදුණු ගෙදර තමාගේ අම්මගේ තාත්තගේ නිසි සැලකිල්ල ඔබට ලබන්න පුළුවන්. කෙනෙක් බවට ඔබපත් වෙනවා. දැන් කය සූදානම් ක්‍රියාත්මක වෙන්න. හැබැයි මනස යහපත් සිතුවිලි උපද්දවන්නේ. වචනේ තුල යහපත් වචනයක් කියවෙන්නේ නැහැ. ක්‍රියාව වචනෙට සීමා වෙලා. මනසෙන් හොඳ අරමුණු සිතුවිලි දුන්නොත් තමයි ඔබගේ කය ක්‍රියාත්මක වෙන්නේ. ඒ ක්‍රියාත්මක වෙන්න. ඒකයි මම කිව්ව ඔබ සිහි බුද්ධියෙන් වැඩ කටයුතු කරන්න නම් සිහි බුද්ධියෙන් වැඩ කටයුතු කරන්න නම් ධර්ම අවබෝධය තුල ඔබ ඉන්න ඕනේ. සම්මා සතිය ඔබ වඩන්න ඕනේ. කය සංවර කරගන්න ඕනේ. මනස සංවර කරගන්න ඕනේ. පංච ඉන්ද්‍රියන් සංවර කරගන්න ඕනේ. හිත සංවර කරගන්න ඕනේ. දැන් මේ දවස් 30 ඇතුළත ඔබට වඩාම සිද්ධ වෙන්නේ මනස තුල අතීතය තුල වර්තමානයේ තුල හරි සෝකජනක සිතුවිලි. අනාගතය තුල මවාගත්ත සෝකජනක සිතුවිලි ඔබගේ මනසට ඇවිල්ලා ඔබගේ මනසින් ඔබව කඩාවට්ටනවා. ඔබ රවට්ටනවා. එයින් නිවෘත වෙන්න නම් බුදුරජාණන් වහන්සේ විසාකා උපාසිකාවට කිව්වේ මොකද්ද? වදාලේ විසාකාවනි බුදු ගුණම සිහි කරන්න. ඒතර මාර පාර්ශික සිතුවිලි ඔබගේ මනසට ගමන් කරන්නේ. ඔබ එයින් බේර ගන්නවා. හරියට දුර්වර්ණ වූ අපිරිසුදු කොණ්ඩයක් සබන් දාලා වතුර දාලා හොදලා යවනවා වගේ. ප්‍රශ්ගතියක් ඔබගේ ජීවිතයේ ඔබගේ මනසට එනවා. එහෙනම් ඔබ බුදු ගුණ සී සද්ධර්ම ගුණ සී සංග්‍රහත්ව ගුණ හැමදාම උදේ හවස මෙනෙහි කරන්න බවටපත් වෙන්න. ඔබගේ මනස නිවැරදි කරගන්න. ඒ මනසේ නිවැරදිකම තුල ඔබගේ කය සෝදානම්. ඔබගේ ක්‍රියාකාරීත්වය මුදා හරින්න ජීවිතයේ දියුණුව වෙනුවෙන්. දැන් මම මේ කතා කරන්නේ ඔබගේ ඉගෙනීම ක්‍රීඩාව කලාව සම්බන්ධ කටයුතු ඔබගේ නුවණ ඇති වෙන්නේ කොහොමද? ඔබගේ ආදරය ගැන, ඔබගේ දරුවන් ගැන. හොඳින් මතක තියාගන්න. ඔබ ඔබගේ බුද්ධිය තුළ මුරණ්ඩුයි හිතුවක්කාරයි. ඔබගේ ඉගෙනීම තුළ හිතුවක්කාරයි. ඔබගේ ආදරය තුළ හිතුවක්කාරයි. අනුභවයෙන් බලන්නේ. ඇත්ත ඇතිසටින් දකින්නේ. ඇත්ත වැරදි කියලා පිළිගන්නවා, වැරද්ද ඇත්තයි කියලා පිළිගන්නවා. නිතරම මානයක් ඔබ තුළ ඇති වෙනවා. මට මේ හැමදේම පුළුවන්නේ. මට අවසාන මොහොතේ මේක කරගත්තාම ඇති. පෙර සූදානමක් නැහැ ඉගෙනීමට, ක්‍රීඩාවට, කලාවට. නුවණ ඇති කරගන්න ඔබ විදර්ශනා උපයෝගී කරගන්නේ. ඔබ දන්න දේ නැවත නැවත සිහි කරන්නේ. ඔබ දන්න දේ නැවත නැවත සිහි කරන්නේ නැත්නම් ඔබට ඒක මතක හිටින්න බෑනේ. මීනලක් නෙමෙයිනේ. බුදුරජාණන් වහන්සේ විදර්ශනා භාවනාව කියලා අපිට වදාළේ ඒකනේ. අපි නැවත නැවත සිහි කරන්න ඕන. ඒ සිහි කරද්දී තමයි අපගේ ශරීරයේ මනසට ඒක අනුගත වෙන්නේ. සස් ගාලා අපිට මතක හිටින්නේ. එනම් මෝඩ තීරණ ගන්නවා. තරහය, වෛරයෙන්, ක්‍රෝධයෙන්. මෝඩ තීරණ නිසා ඔබගේ ඉගෙනීම ක්‍රීඩාව කලාව සම්බන්ධ කටයුතු වලදී ඔබ ප්‍රතිඵල නොලබන කෙනෙක් බවට පත් වෙනවා.
ආදරය තුළ අනවබෝධය තුළ එකිනෙකා අතර විරසකයක් නිර්මාණය වීම හේතු කොටගෙන ආදරයන් බිඳවැටෙන්න තියෙන මාසයක් මිනලක් නෙමෙයි. දෙමෝපියනි ඔබගේ දරුවා ගැන ඔබ සැලකිලිමත් විය යුතුයි. අනවබෝධය මිත්‍යා දෘෂ්ටික ගතිගුණ පිටිපස්සේ ගමන් කිරීම තුල අනතුරකටපත් වෙන්න පුළුවන් මාසයක්. වසීකම් ගුරුකම් වලට අසු වෙන්න පුළුවන් මාසයක්. අමනුෂ්‍ය දෝෂ වලට හසු වෙන්න පුළුවන් මාසයක්. ඒ නිසා ආදරය කරන අය බොහොම පරිස්සම් වෙන්න ඕනේ. අනවශ්‍ය තැන් වලින් කන්න බොන්න යන්න එපා. වැරදි ගමන් බිමන් වලට හිතන්නවත් එපා යන්න. ඒ තුල ඔබට කරදරයකටපත් වෙන්න තියෙන අවස්ථාවක් මෙතන පෙන්නනවා. ඒ නිසා ඔබගේ ආදරය තුල ඔබ බ්ලැක්මේල් වෙන්න පුළුවන්. තව කෙනෙක්ගේ බලහත්කාරකමකට ඔබටපත් වෙන්න පුළුවන් මාසයක්. ඒ නිසා විශේෂයෙන් කාන්තාවන් පරිස්සම් වෙන්න ඕනේ. පුතුන් අනවශ්‍ය ගමන් බිමන් යන්න එපා. ඒ තුල කරදරයටපත් වෙන්න පුළුවන්. අස්තන චෝදනා එල්ල වෙන්න පුළුවන්. බුද්ධිය හරියට භාවිතා කරන්න කර්මය උදව් කරන්නේ නැහැ. ඒ නිසයි මං කිව්වේ සිහි බුද්ධිය උපදව ගන්න කියලා. දැන් මම මේ කතා කරන්න ඔබට ගැටලුවක් ප්‍රශ්නයක් බාධකයක් ආපුවම උදව්වට උපකාරයට මේ මාස තුල කවුද ඉන්නේ කියලා කියන්න. ඔබ බාධකයේ ගැටලුව එද්දිම මේ සැප්තැම්බර් මාසය තුල ඔබ හිතට ගන්න ඕන එකක් තියෙනවා. මනසට ගන්න ඕන එකක් තියෙනවා. මං කිසි කෙනෙක් තරහ කරගන්න නැතුව ජීවත් වෙන කෙනෙක්. ඕනම ප්‍රතිවිරුද්ධ මතයකට මං ගරු කරනවා. ඒක මං ක්‍රියාත්මක කරනවා කියලා කියන්නේ නැහැ. ඒක මං ගරු කරනවා. කිසි කෙනෙක් එක්ක තරහ වෙන්න වාද විවාද කරන්න මං යන්නේ නැහැ. හැබැයි මං එඩිතරයි. මං බුද්ධිය ප්‍රයෝජනෙට ගන්නවා. හැබැයි බුද්ධිය මේ මාසෙදී ආයෙල ගිහිලා තියෙන්නේ. විනා මොකද කරන්න ඕනේ? නිතරම තව කෙනෙක්ගේ සහයෝගයක් ලබන්න පුළුවන් විදිහට ඔබ සහයෝගින් යුතු අනිත් පැත්ත එක්ක වැඩ කටයුතු කරන කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. තමාට කරදරයක් ප්‍රශ්නයක් ආපුවම ධෛර්යමත් වෙන්න ඕනේ. ඒක වැඩි දුර යන්න ඉස්සෙල්ලා නිමාවකටපත් කරන්න. ඔබට සේ පුළුවන්. මේ මාසෙ තුල ඔබට එන ගැටලු බාධක ඔබගේ ආත්ම ශක්තිය තුල ඔබට නැති කරගන්න පුළුවන් කියලා පෙන්වනවා. ඒ සඳහා ඔබගේ යටදින සේවක සේවිකාවන්ගේ උදව් උපකාර ඔබට ලබන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙනවා. නැන්දම්මගේ මාමණ්ඩගේ උදව් උපකාර ලබන්නේ බවට පත් වෙනවා. සතාවසීපාගේ ආශිර්වාදය ඔබ ලබන්නේ බවට පත් වෙනවා. අවශ්‍ය වූ විට තව කෙනෙකුගේ උදව්වක් උපකාරයක් ලබා ගැනීමට ඔබට හිමිකමක් තියෙනවා මේ මාසය තුළට. දැන් මම මේ කතා කරන්නේ ඔබ කොච්චර වාසනාවන්තද මේ මාසය තුළ. ඔබගේ වාසනාව ඔබට ලැබෙන්නේ ඔබගේ උත්සාහය තුළ. ධර්ම අවබෝධය තුළ සිටමින් යහපත් ලෙස ඔබ සැලසුම් කරමින් ඔබ කරන කින වැඩ කටයුතු වලදී අනිවාර්යයෙන්ම ඔබගේ උත්සාහයන් සාර්ථක වෙනවා. වැඩේ පටන් ගන්න විතර තියෙන ලියන්න පටන් ගන්න විතරයි තියෙන්නේ. ඉදිරි ටිකේ බේට ලිය වෙනවා. ධර්මයේ ධර්මයේ ඔබට උදව් කරන්නේ එහෙමයි. ඒ උදව් කරන ශක්තිය ඔබට එන්න නම් පෙරපිනක් තියෙන්න ඕනේ. ඒකයි මම කිව්වේ ධර්ම අවබෝධය තුළ ඔබගේ ජීවිතය හරි ගස්ස ගන්න, නිවෘත්ති කරගන්න කියලා මේ මාසය තුළ. කොහේ ගියත් බත් පිගාන වරදින්නේ නැහැ. දැන් මම මුලින්ම කිව්වා මෙල මුදල් හොයන්න අමාරුයි කියලා. දැන් මං කියන ඔබට වාසනාවක් තියෙනවා. සාහකුඩ සල්ලි වැටෙන්නේ. කොහොමද? ධර්මානුකූල ජීවත් වීම තුළ. පෙරපින් මතු කර ගැනීම තුළ. දානමාන පින්කම් කරන්න සල්ලි නැත්තම් ඔබ කරපු දානමාන පින්කම් ලයිස්තුවක් හදාගෙන නිතර මෙනෙහි කරන්න. අනේ පිටිසුතුමා ජේතවනාරාමය හදලා බුදුරජාණන් වහන්සේට පූජා කරපු දවසේ එතන හිටපු දුකී යාචකයෙක් හිතවලුනේ මටත් මේ වගේ මුදල් තිබ්බනම් මමත් මේ වගේම මේ අනේ පිටිසුතුමා හදපු මේ වගේම චෛත්‍යයක් මේ වගේම ආරාමයක් බුදුරජාණන් වහන්සේට පූජා කරනවා කියලා. ඒ කියන්නේ මුදිතාවෙන් යුක්ත වුණා.
ඒ කරපු පිනට අනුමෝදන් වුණා. ප්‍රතිඵලය මොකද්ද? එදා එයා මිය යනවා. උපත ලබනවා තුසිත දිව්‍ය ලෝකේ. තනුන් කරපු පිනක් අනුමෝදන් කරගෙන එහෙම වුණේ. ඒතර කොච්චර බින් කරන්න අපට අවස්ථාව තියෙනවද බින ලග්නෙමේදී? ඔබ එය එසේ කළ යුතුමයි. එහෙම වුණොත් ඔබගේ බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරගන්න පුළුවන් වෙනවා ඔබට. ධර්මයේ සපෝට් එක, උගතුන්ගේ වැඩිහිටියන්ගේ උදව් උපකාර ඔබට ලැබෙනවා. සිය වෘත්තිය තුළ රැවටෙන්න තියෙන මාසයක්. ඒ නිසා කිසිම වැදගත් තීරණ මේ සැප්තැම්බර් මාසය තුළ ඔබ ගන්න එපා මීන ලග්නයේ මිනි. ඔබට වැරදෙනවාමයි. ධර්මයේ පිට ඔබට නැතු වෙනවා. ඔබ අනෝබෝධයෙන් ගන්නේ. වැරදි උපදෙස් තුළ ගන්නේ. උපදෙස් අහන්න. නමුත් ඔබගේ අරමුණට එකක නැත්තම් ක්‍රියාත්මක කරන්න එපා. ඔබගේ ව්‍යාපාරික කටයුතු සම්බන්ධයෙන් කතා කරද්දී මේ මාසය තුළ ඔබ හරි පරිස්සම් වෙන්න ඕනේ. ඔබගේ ළඟම මිතුරන් ඔබට හතුරන් බවට පත් වෙන්න පුළුවන්. වැඩිමහල් සහෝදර සහෝදරියන් ඔබට විරුද්ධ වෙන්න පුළුවන්. ඔබගේ සමහර ඥාතීන් ඔබට විරුද්ධ වෙන්න පුළුවන්. ණයට දුන්නොත් මුදලත් නැහැ, මිතුරත් නැහැ. ඒ නිසා ව්‍යාපාරික වැඩ කටයුතු සම්බන්ධයෙන් උත් වැදගත් තීරණ ගන්න සුබ මාසයක් නම් නෙමෙයි. තමාගේ ජීවන රටාව තුළ තියෙන වැදගත් රහස් ළඟම ඉන්න අයට කියන්න හොඳ මාසයකුත් නෙමෙයි. මන් දේ රහස් හරි ඉක්මනින් ඔබට එරෙහිව වැරදි ලෙස ප්‍රචාරය වෙන්න පුළුවන්. ඒ නිසා සිහි බුද්ධියෙන් යුතුව ඒ සිහි බුද්ධිය ධර්ම අවබෝධය තුළ ඔබ ලබා ගත යුතුයි. එහෙම වුණොත් මේ මාසය ඔබට සැනසීමේදායක මාසයක් බවට පත් කරගන්න පුළුවන්. මීන ලග්නයේ මිනි ඔබ සැමට තෙරුවන් සරණයි. දෙවි පිහිටයි.